Hi, welcome back to my channel, The Daso Lifestyle. ඉතින් ඔන්න අද මං අරගෙන ආවේ මගේ රූම් එක ලැස්ති කරන ලස්සන වීඩියෝ එකක්. ඉතින් එන්නකෝ මාත් එක්ක මගේ රූම් එක ලස්සන කරන්න යන්න අද. මෙන්න මේ වගේ පුංචි කොළ ටිකක්, කාපට්ස් ටිකක් මම අද මගේ රූම් එක හැඩ කරන්න එකතු කරනවා. ඒ වගේම මගේ අතින්ම මහපු කර්ටන් ටිකක්. කර්ටන් මහන්න නම් මං දන්නේ නැහැ ළමයි. ඉතින් මං චුට්ටක් පරණ කර්ටන් එකක් බලලා පොඩි අයිඩියා එකක් අරගෙන තමයි තනියම මේ කර්ටන් එක මැහුවේ. ඉතින් මගේ කාමරේ මෙන්න මේ විදියට තමයි මම ලස්සන කරේ. පිළිවෙල පිරිසිදුකම කියන්නේ ගෑනු ළමයෙක් ගාව තියෙන්නම ඕන ගුණාංගයක්. ඉතින් ගෑනු ළමයින්ට විතරක් නෙවෙයි, පිරිමි ළමයි ගාවත් තියෙන්න ඕන ගුණාංගයක්. ඉතින් අපි හැමෝම අපේ කාමරේ ඒ වගේම අපේ අවට මෙන්න මේ විදියට ලස්සනට තියාගන්න පුළුවන් නම් ඉතින් හොඳයි කියලා තමයි මං හිතන්නේ. ඉතින් ආයෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. Thanks for watching.